ආයුබෝවන් සුබ මධ්‍යහනක් ඔබ ස්වාධින් රූපවාහිනී මධ්‍යහන පුවත් විකාශය සමගින් මුලින්ම අවධානය ප්‍රවෘත්ති සිරස්තල වෙත. බයක් සැකක් නැතුව අනාගතයට මුහුණ දෙන්න හදපු පරිසරය තුළ උදා වූ නත්තල තවත් අර්ථවත් කරගමු. ජනපති කියයි. සෞඛ්‍ය උපදෙස් අකුරටම පිළිපදමින් නත්තල් උදාව කතෝලික බැතිමතුන් ඉහලින් සමරයි. ළඟ තියෙන ආයුධ වහාම බාර දෙන්න පාතාලයන්ට පොලිස් ඇමති සරත්ගෙන් අවසන් නිවේදනයක්. 20/21 දේශීය කර්මාන්ත ඉහළ නංවන වසරක් කරන්න ඇමති දයාසිරි සූදානමින්. එක්සත් රාජධානිය සහ යුරෝපා සංගමය පශ්චාත් බ්‍රෙක්සිට් කිවිසුම අත්සන් තබයි. මුලින්ම දේශීය පුවත්. ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ දේශනා කළ සාමේ හා ප්‍රේමයේ සුබ ආරංචිය ලොව පැතිරේවායි ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ප්‍රාර්ථනා කරනවා. නත්තල වෙනුවෙන් පණිවිඩයක් නිකුත් කරමින් ජනාධිපතිතුමා මේ බව සඳහන් කර තිබෙනවා. ලොව පුරා කෝටි සංඛ්‍යාත කිතුණුවන්ගේ සිත් දෙවියන් වහන්සේ කෙරෙහි උපන් භක්තියෙන් උද්දීපනය කරන නත්තල ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ උපත හා බැඳුණු පාස්කුවට පමණක් දෙවනිවන උතුම් ආගමික මංගල්‍යයක්. සාමය, ප්‍රේමය, කරුණාව, සහජීවනය සහ කම්පනය බඳු ශිෂ්ට මනුෂ්‍ය සමාජයේ පදනම නිර්මාණය කරන අවස්ථාවක් නත්තල තුළින් උදාවන බවයි ජනාධිපතිතුමා සඳහන් කරන්නේ. මෙරට කිතුණු ජනයා නත්තල සමරන්නේ පාස්කු ඉරිදා දිනයක සිදු කළ කුරිරු ප්‍රහාරයේ ටුක වේදනාව තවමත් සිත් තුළ දරාගෙන සිටින බව අප අමතක නොකළ යුතුයි. කෙසේ වුද එදා ජනිත කළ භීතිය හා අනාරක්ෂිත බව දුරු කිරීමට අපට හැකි වී තිබෙනවා. වින්දිතයන්ට යුක්තිය ඉටු කිරීමද ඒ අයුරින්ම සිදුවනු ඇති බවයි ජනාධිපතිතුමා නිකුත් කළ නිවේදනයේ වැඩිදුරටත් දැක්වෙන්නේ. උතුම් නත්තල් දිනේ සාමයේ හා දයාවේ පණිවුඩය අප හදවත් තුළ තහවුරු විය යුතු බව නත්තල් දිනේ වෙනුවෙන් පණිවුඩයක් නිකුත් කරමින් අග්‍රමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා සඳහන් කරනවා. දිලිඳුන් මෙන්ම දරුවන් සොයා යමින් ඔවුන් සමග නත්තල ගත කරන්නට ආධ්‍යාත්මිකව සිත යොමු කරන ගැඹුරු දහමක් නත්තල හා බැඳී පවතින බවයි අග්‍රමාත්‍යවරයා වැඩිදුරටත් සඳහන් කරන්නේ. නත්තල වෙනුවෙන් පණිවුඩයක් නිකුත් කරන විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා හැකි පමණින් එකිනෙකාට උදව් කිරීම සැබෑ නත්තලේ අර්ථ සිහිගන්වන බව ප්‍රකාශ කරනවා. ලොව පුරා ජනතාව මුඛ ආවරණ පැළඳ සිටින තත්වයක් තුළ මෙවර නත්තල සැමරීමට සිදුව ඇති බවයි විපක්ෂ නායකයා නිකුත් කළ පණිවිඩයේ දැක්වෙන්නේ. දෙව්මැතුරු තුළින් නැගුණු සීනු හඬ මැදේ අසිරිමත් නත්තල ඊයේ මධ්‍යම රාත්‍රියේ උදා වුණා. නතාල යන ලතින් වචනයෙන් විකාශනය වී ඇති නත්තල යන වචනයේ අර්ථ වන්නේ උපත යන්නයි. දේව පුත්‍රයාණන් වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ මිනිසත් බවගෙන මරියතුමියගේ මාතෘත්වයෙන් බෙත්ලෙහිමේ දුගී ගවලෙනක උපන් ඒ අසිරිමත් රාත්‍රිය නත්තල ලෙස කිතුණුවන්ගේ ආදරයටත් ගෞරවයටත් පාත්‍ර වී තිබෙනවා. සුරලවත් මනුලවත් යාකල සාමයේ කුමරුවන් වන ජේසු සමිතුන්ගේ උපත සිහිකරන විශ්ව මංගල්‍ය වන නත්තල තුළ ප්‍රේමය, සාමය, සතුට, බෙදා ගැනීම, පරිත්‍යාගයේ අන්‍යෝන්‍ය අවබෝධයෙන්ම නිහතමානී බවත් ආගමික සහජීවනයේ පිළිබඳ පණිවුඩයත් ගැබ්ව තිබෙනවා. ලොවට පළමුවෙන්ම නත්තල උදා වුණේ නව සීලන්තයටයි. නව සීලන්තයේ කිතුණු බැතිමතුන් මෙම අසිරිමත් නත්තලේ උදාව සැමරුවා. ශුද්ධෝත්තම ෆ්‍රැන්සිස් පාප් වහන්සේගේ ප්‍රධානත්වයෙන් රෝමයේ වතිකානයේ ශාන්ත පීතර බැසිලිකාවේදී ප්‍රධාන දේව මෙහෙය පැවැත්වුණා. කොරෝනා ව්‍යාප්තිය හේතුවෙන් ඊට සහභාගී වූයේ සිය දෙනෙකු පමණ අඩු පිරිසකුයි. මෙරට ප්‍රධාන නත්තල් දේවමිහිය පැවැත්වුණේ කඳාන ශාන්ත සෙබස්තියන් දෙව්මැදුරේදී. මෙම දේවමිහිය පැවැත්වුණේ අගරදුගුරු අතිඋතුම් මැල්කම් කාදිනල් රංජිත් හිමිපාණන්ගේ ප්‍රධානත්වයෙන්. සදහටම වැඩ සිටින්නා වූ රජකම් කරන්නා වූද ඔබගේ පුත්‍රයාණන් හා අපගේ ස්වාමින්ද වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ උදෙසාම අපට ලැබේවා. ITN මාධ්‍ය ජාලයේද නත්තල වෙනුවෙන් විශේෂ වැඩසටහන් රසක් විකාශය කරනවා. මට්ටකුලේ ශාන්ත මරියා දේවස්ථානයේ සිට නත්තල් දේව මෙහෙය ඊයේ රාත්‍රියේ විකාශය කළා. බත්තරමුල්ල තලංගඟ ගණිහින ශුද්ධ වූ මතෙතුමාගේ දේවස්ථානයේ අද පෙරවරු 8ට පැවති දේව මෙහෙයද විකාශය කෙරුණා. දේව මෙහෙය පැවතුයේ උපුල් වසන්ත ප්‍රනාන්දු පියතුමයි.
දරුවන්ට නත්තල්ලන වැඩසටහනද ස්වාධීන රූපවාහිනී වික්‍රමසිංහපුර පරිශ්‍රයේදී ක්‍රියාත්මක කෙරුණා. විශේෂ අවශ්‍යතා ඇති දරුවන් පිරිසක් මෙහිදී ගීත ගායනයට එක් වුණා. එම දරුවන් සඳහා ත්‍යාග පිරිනැමුණා. රාජ්‍ය මාතේ පියල් නිශාන්ත ස්වාධීන රූපවාහිනී මාධ්‍යාලයේ සභාපති සුදත් රෝහණියන මහතුරුන්ගේ ප්‍රධානත්වයෙන්ුයි මෙම කටයුතු සිදු කෙරුණේ. කාන්තා හා ළමා සංවර්ධන අමාත්‍යාංශයේ ලේකම් කුමාරි ජයසේකර, මිනිස් බල හා රැකී රක්ෂා දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂ ජනරාල් අනුෂා ගෝකුල ප්‍රනාන්දු, ඔබ වෙනුවෙන් අපි සංවිධානයේ ශ්‍රී ලංකා සභාපති P.A. රත්නසිරියන මහත්ම මහත්මීන්ද මීට එක් වුණා. සුපිරිතරු සුදිලෙන නත්තල් ගීත මියසිය විකාශය කෙරුණේ අද පෙරවරු 10ටයි. එමෙන්ම නත්තල වෙනුවෙන් හින්දි චිත්‍රපටයක් අද පසර 3ට විකාශය කිරීමට කටයුතු යොදා තිබෙනවා. අඩි 72 උස නත්තල් ගසක් මාරවිල හල්විල වැල්ල ප්‍රදේශයේ නිර්මාණය කර තිබෙනවා. හල්විල මීසම භාර නෙවිල් සෙබස්තියන් පියතුමාගේ ප්‍රධානත්වයෙන් නත්තල් ගස ආලෝකවත් කිරීම සිදු වුණා. නිරෝධායන නීතියට අනුව හලාවත මෙන්ම පුත්තලම දිස්ත්‍රික්කයේ සෑම දේවස්ථානයකම පාහේ නත්තල් දේව මෙහෙයන් පැවැතුණා. ඉතා අවම බැතිමතුන් පිරිසක් මෙම ආගමික කටයුතු වෙනුවෙන් එක්ව සිටියා. ඊයේ දිනය තුළ නව කොරෝනා ආසාදිතින් 592 හඳුනා ගැනුණා. ඒ අනුව මේ දක්වා මෙරටින් වාර්තා වී ඇති සමස්ත කොරෝනා ආසාදිතින් සංඛ්‍යාව 39230 දක්වා ඉහළ ගියා. ඊයේ හඳුනාගත් ආසාදිතින් 592 අතරින් සිව් දෙනෙකු විදේශ රටවල සිට පැමිණි පුද්ගලයින් වනවා. වැඩිම ආසාදිතින් පිරිස වාර්තා වී ඇත්තේ කොළඹ දිස්ත්‍රික්කයෙන්. එම සංඛ්‍යාව 245ක්. කළුතර දිස්ත්‍රික්කයෙන් ආසාදිතින් 140 දෙනෙකු සහ ගම්පහ දිස්ත්‍රික්කයෙන් ආසාදිතින් 66 දෙනෙකු ඊයේ හඳුනාගත් පිරිසට ඇතුළත්. මන්දනාගාරාශ්‍රිතව කොරෝනා ආසාදිතින් 18 දෙනෙකුද හඳුනා ගැනුණා. ඒ අනුව මෙරටින් වාර්තා වී ඇති කොරෝනා ආසාදිතින් සංඛ්‍යාව 39231ක් වන අතර ඉන් ආසාදිතින් 8478 දෙනෙකු තවදුරටත් රෝහල්ගතව ප්‍රතිකාර ලබමින් සිටිනවා. ඊයේ දිනේ පූර්ණ සුවය ලැබූ කොරෝනා ආසාදිතින් 686 දෙනෙකු රෝහල්වලින් පිටව ගියා. ඒ සමගින් මෙරට සුවය ලැබූ සමස්ත කොරෝනා ආසාදිතින් සංඛ්‍යාව 30568ක් බවයි සෞඛ්‍යංශය පවසන්නේ. පොළොන්නරුව දිස්ත්‍රික්කයේ පිහිටි පූනානි හා වැලිකන්ද කොරෝනා ප්‍රතිකාර මධ්‍යස්ථානවලින් ප්‍රතිකාර ලබා සුව වූ 50 දෙනෙකුගෙන් සමන්විත කණ්ඩායමක් අද පෙරවරුවේ සිය නිවෙස් බලා පිටව ගියා. ඔවුන් කොළඹ, මහනුවර, කුරුණෑකල සහ ගම්පහ දිස්ත්‍රික්කවල පදිංචිකරුවන්. ඊයේ දිනේ කොවිඩ් මරණයක්ද වාර්තා වුණා. අගලවත්ත ප්‍රදේශයේ පදිංචි 60 පුද්ගලයෙකු මෙසේ මියගොස් තිබූ අතර මේ දක්වා මෙරට සිදු ඇති කොවිඩ් මරණ සංඛ්‍යාව 185ක්. රටක් විදිහට ලෝකයේ තියෙන තත්ත්වයන් අපේ රටට අපි කොහොමද ආදේශ කරගන්නේ කියන කාරණේ සම්බන්ධයෙන් අධ්‍යයනය කරමින් ඉදිරියට ගමන් කළ යුතුයි. දැන් චීනය, ඊගාවට නව සීලන්තේ, තායිලන්තේ වගේ රටවල් දෙවන රැල්ලක් ඇති නොවන තැනට වැඩ කළා තියෙන්නේ ප්‍රධාන උපක්‍රමශීලී ප්‍රවේශයන් තුනක් ඔස්සේ. පළවෙනි එක තමයි පුළුවන් තරම් රෝගීන් පිරිසක් හොයා ගැනීම. දෙවැනි උපක්‍රමශීලී ප්‍රවේශය තමයි සංචරණ සීමා. තුන්වෙනි උපක්‍රමශීලී ප්‍රවේශය තමයි අවදානම නිසි පරිදි ජනතාවට සන්නිවේදනය කිරීම, ඒ හරහා ජනතාවගේ සහයෝගය ලබා ගැනීම. මේ වෙනකොට සමහර දෙනෙකුට අමතක වෙලා තිබුණාට ලංකාව තුලත් දෙවැනි රැල්ල කියලා අපි හඳුන්වන මිනුවන්ගොඩ, පෑලියගොඩ රෝගී පොකුරු නිර්මාණය වීම සඳහා ප්‍රධාන වශයෙන්ම බලපාපු කාරණය තමයි අලුත් වෛරස් ප්‍රභේදයක් ලංකාව තුළ ඉතාම සීඝ්‍ර ලෙස ව්‍යාප්ත වීම. නැවත වටේකින් මේ වගේම රෝගීන් ප්‍රමාණයක් අපිට බිහි වෙන්න ගත්තොත් ඉදිරි මාස දෙක ඇතුළත අපිට අපේ මේ සැලසුම් එකක්වත් ක්‍රියාත්මක කරගන්න බැරි වෙනවා. බස්නාහිර පළාතෙන් පිට වැඩිම අවදානම තියෙන්නේ මහනුවර දිස්ත්‍රික්කය ඇතුළේ. ඊගවට අම්පාර දිස්ත්‍රික්කය ඇතුළේ. ඊළඟට රත්නපුර දිස්ත්‍රික්කය ඇතුළේ. වතුකරේ අවදානම ගැන දිගටම කතා කළා. කොවිඩ් අඳුරන්නේ නැහැ මොන ආගමේද, මොන ජාතියේද, මොන පක්ෂයේද, මොන විදියටද ක්‍රියාත්මක වෙන්නේ කියලා. ඒ නිසා හැමෝටම පොදු ප්‍රවණතාවයක් උස් පහත් ભેදයකින් තොලව ක්‍රියාත්මක වෙන දයක්. කාදිනල් තුමත් කියලා තියෙන පරිදි සෞඛ්‍ය මාර්ගෝපදේශවලට අනුගතව මේ නත්තල සමරන්නේ. නත්තල වගකීම් සහගතව සමරුවේ නැත්නම් අනිවාර්යයෙන්ම අපිට ජනවාරි 11 පාසල් පටන් ගන්නවයි කියන එක සිහිනයක් පමණක් පවටපත් වෙන්න පුළුවන්. එන්නත් සම්බන්ධයෙන් මතුවලා තියෙන තත්ත්වය දැන් ඒ කමිටුව මං හිතන්නේ එළබෙන සතිය තුළ ක්‍රියාත්මක වීමට නියමිතයි කියලා තමයි අපිට දැනගන්න ලැබිලා තියෙන්නේ. එන්නත රාජතාන්ත්‍රික මට්ටමේ මැදිහත් වෙලා ගෙන්න ගන්න, ඒ වගේම ලෝක සෞඛ්‍ය සංවිධානයත් සමඟ මැදිහත් වෙලා ගෙන්න ගන්න අවශ්‍ය කරන කටයුතු ඉතාම කාර්යක්ෂමව සිදුවීම අත්‍යවශ්‍ය වෙලා තියෙනවා මේ මොහොතේදී. බස්නාහිර පළාතෙන් පිටව යන පුද්ගලයින් ස්ථාන 11කදී අහඹු රැපිඩ් ඇන්ටිජන් පරීක්ෂණ සඳහා යොමු කරනවා. මෙන්තොට පාලමසල ඊයේ සිදු කළ එවැනි පරීක්ෂණයකදී පාසල් සිසුවෙකුට කොරෝනා ආසාදිතව ඇති බව තහවුරු වුණා. ඔහුගේ පියා කළුතර දකුණු පොලිස් ස්ථානයට අනුයුක්තව සේවය කළ අයෙකු වන අතර ඔහුටද කොරෝනා ආසාදිත වී ඇති බව පරීක්ෂණවලදී තහවුරු වී ඇති බවයි සෞඛ්‍යංශ සඳහන් කළේ. මේ අතර කොළඹ මහනගර සභා ප්‍රදේශයේ පවතින සියලු වැඩිහිටි නිවාස සඳහා පිටතින් පුද්ගලයින් ඇතුළු කර නොගන්නා ලෙස සෞඛ්‍යාංශ උපදෙස් ලබා දී තිබෙනවා.
විදේශයන් හි සිට ශ්‍රී ලාංකිකයින් 221 දෙනෙකු අද උදෑසන දිවයිනට පැමිණියා. ඔවුන් නිරෝධායන මධ්‍යස්ථාන කරා යොමු කිරීමට පියවර ගැනුණු අතර මෙවන විට මධ්‍යස්ථාන 76ක් තුළ පුද්ගලයින් 6457 දෙනෙකු නිරෝධායනය වෙමින් සිටිනවා. ඊයේ දිනය තුළ මෙරට PCR පරීක්ෂණ 13856ක් ද සිදු කර ඇති බවයි සෞඛ්‍ය අංශය පවසන්නේ. මෙන්න දැන් ලැබුණු පුවතක්. මතර දික්වැලේ යෝනකපුර නැගෙනහිර හා බටහිර ප්‍රදේශ වහාම ක්‍රියාත්මක වන පරිදි හුදකලා ප්‍රදේශ ලෙස ප්‍රකාශයට පත් කර ඇති බව COVID-19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානයේ ප්‍රධානී යුද හමුදාපති ලුතිනන් ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා සඳහන් කළා. පාතාල ක්‍රියාකාරකම්වල නිරත පිරිස් තමන් සතු නීති විරෝධී ගිනිඅවි රජයට බහරදී වහාම එම කටයුතු වලින් ඉවත් විය යුතු බව අමාත්‍ය සරත් වීරසේකර මහතා පවසනවා. අපේ හමුදාව තමයි ලෝකයේ තියෙන දරුණුම ත්‍රස්තවාදී සංවිධානය විනාශ කරපු හමුදාව. LTT සංවිධානය අපිට විනාශ කරන්න පුළුවන් නම් පාතාලය විනාශ කරන එක කිසිම අපිට ගැටලුවක් වෙන්නේ නැහැ. පාතාලයට දැනුම් දීම දීලා තියෙනවා. ඒ අවියායුධ බාර දෙන්න ඊට පස්සේ ඒ සම්බන්ධයෙන් රජයක් විසින් ගැටියුතු ක්‍රියාමාර්ග ගනී කියලා. අපරාධ කරලා බේරෙන්න බෑ අපේ රජය තුලින්. ධාම ශක්තිමත් පොලිස් හමුදාවක් හදලා තියෙනවා. ඒකකින් ද අපරාධකාරයන්ට අපි කියන්නේ කරුණාකරලා ධම්මංගේ අපරාධ වලින් නිදහස් වෙන්න. කොළොන්නාව ප්‍රාදේශීය සංවර්ධන කමිටු රැසීමට එක්වෙමින් ඒ මහතා මේ බව කියා සිටියා. මත්කුඩු වලට ඇබ්බැහි වූවන් සිරගත කිරීම වෙනුවට පුනරුත්ථාපනය කිරීමේ වැඩපිළිවෙලක් ඉදිරියේදී ක්‍රියාත්මක කරන බවද ඒ මහතා මෙහිදී ප්‍රකාශ කළා. මත්ගුඩු වලට ඇබ්බැහි වෙච්ච තරුණයන් හිරේට ගියාම බන්ධනාගාර ගත වුණාම ඒකෙන් පස්සේ එනකොට නැවතවරක් ඔවුන් මංකොල්ල කාලා නැවතවරක් හිරේට යන ඒ වගේ 1000 වතාවක් ගිය කෙනෙක් මේ ළඟ ඉන්නවා. අපි ඊට පස්සේ ඒ වගේ මත්ගුඩු වලට ඇබ්බැහි වෙච්ච අය ඔවුන්ව හිරේ යවන්නේ නැතුව පුනරුත්ථාපනයට යවනවා. පුනරුත්ථාපනයට යවලා ඔවුන්ට යම්කිසි වෘත්තීය පුහුණුවක් ලබා දෙනවා. ඔවුන්ගේ ජීවිතය හරිගස්සන්න ඒකෙන් අපි හිතනවා 50%කවත් හැදේ කියලා ඉතුරු කට්ටියට එහෙමනම් සිරදඬුවම් ලබා දෙනවා. ලබන වසර තුළ දේශීය කර්මාන්ත නගා සිටුවමින් ආර්ථිකය ශක්තිමත් කිරීමට පියවර ගන්නා බව රාජ්‍ය අමාත්‍ය දයාසිරි ජයසේකර මහතා පවසනවා. ඊට අවශ්‍ය සැලසුම් මේ වන විටත් සකස් කර ඇති බවයි රාජ්‍ය අමාත්‍යවරයා වැඩිදුරටත් පවසන්නේ. පළමිනියෙන් ලංකාවේ කඩෙන සිවුර අපි සකස් කෙරුවා අත්‍යන්ත්‍ර වලින්. මේ නත්තලට අපි සම්පූර්ණයෙන් ලංකාවේ ආදීනන උතුමාණන් ඇතුළු සියලුම බිෂප් පුණ්ණාන්සේලට අවශ්‍ය කරන දේශීය ලෝගුව හැදුවා. ලබන ජනවාරි පළවෙනිදා මුළු ලංකාවෙම අපි ඉල්ලන්නේ දේශීය අත්‍යන්තර රීතිපිලිවලින් හෝ බදික් වලින් හදපු නිර්මාණයකින් සැරසිලා එන්න කියලා ජනවාරි පළවෙනිදා. පෙබරවාරි 4 අපි හදනවා ලංකාවේ කොඩිය අරගෙන අපේ සිංහ කොඩිය ලංකාවේ නිෂ්පාදනය කරනවා. ඒකත් අපිට හදාගන්න පුළුවන් කිසි ගැටලුවක් නැහැ. ඉතින් ඒක මෙච්චර කාලයක් චීනෙන් ගෙන්නනට කවුරුත් කතා කරුවේ නැහැ. ඒකේ තලෙන් දැල්ලන් ඉන්නේ මිටෙන් දැල්ලන් ඉන්නේ සිංහයා කියලා. අපි හදලා ජනාධිපතිතුමාට එකක් වෙන්න පුවාම ආකෘතියන් කීපයක් ගිහිල්ලා පෙන්නපුවාම ඒකේ තලෙන්ද මිටෙන් දැල්ලන්ද කියලා ඔක්කොම කෑ ගැව්වා. ඊළඟට අපි බෞද්ධ කොඩිය හදන්න පුළුවන් අපිට ලංකාව ඇතුළේ පිට රටින් ගෙන්නන්න නැතුව. ඒ නිසා ලබන අවුරුද්ද කියන්නේ ලංකාවේ දේශීය ආර්ථිකය ජාතික ආර්ථිකය ශක්තිමත් කරන අවුරුද්දක් බවට පත් වෙයි. වන විනාශයන් සිදු කරන්නන්ට තරාතිරම නොබලා නීතිය දැඩිව ක්‍රියාත්මක කරන බව අමාත්‍ය මහින්ද අමරවීර මහතා පවසනවා. එහිදී පක්ෂපාත කෙරෙහි කිසිදු සැලකිල්ලක් නොදක්වන බවයි අමාත්‍යවරයා අවධාරණය කරන්නේ. ප්‍රජා හරිතාභිමානී ජාතික රුක්‍රෝපණ වැඩසටහනේ හම්බන්තොට දිස්ත්‍රික් සමාරම්භක උත්සවය සූර්යවැව ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේදී පැවැත්ුණේ අමාත්‍ය මහින්ද අමරවීර මහතාගේ ප්‍රධානත්වයෙන්. පරිසර අමාත්‍යංශ ලේකම් විශේෂඥ වෛද්‍ය අනිල් ජයසිංහ මහතා ඇතුළු පිරිසක් ඊට එක්ව සිටියා. යම් ප්‍රමාණයක් වනය විනාශ වීම සිද්ධ වෙලා තියෙනවා. ඒ විනාශ කරපු සියලු දෙනාට විරුද්ධව අත්අඩංගුවට අරගෙන තියෙනවා. ඒ අයට නඩු පවරම තියෙනවා. ඒ අය ඉස්සරහට තව කවුරු හරි වගේ දෙයකට මැදිහත් වුණත් අනිවාර්යයෙන් මේ අයට අධිකරණ ක්‍රියාමාර්ගවලට යොමු කරන විතරක් නෙවෙයි වළක්වන්න අපි කටයුතු කරනවා. ඒකෙදි අපිට දේශපාලන පක්ෂ පාට ભેද වැදගත් වෙන්නේ නැහැ. බලවත්ද ධනවත්ද කියන එක වැදගත් වෙන්නේ නැහැ. මීට කලින් රාජකාරිය සිද්ධ වුණේ සාමාන්‍ය මිනිස්සුන්ට විතරයි. බල පුළුවන් කාර අයට රාජකාරියක් සිද්ධ වුණේ නැහැ. නමුත් අද ජනාධිපතිතුමා අවසරය ලබා දීලා තියෙනවා ඕනම තරාතිරමක කෙනෙක් වැරද්දක් කරොත් එයාට දඬුවම් දෙන්න කියලා. ජලපෝෂක ප්‍රදේශ ආශ්‍රිතව පැල දසලක්ෂයක් රෝපණය කිරීමේ ප්‍රජා හරිතාභිමානී ජාතික වැඩසටහන සාර්ථකව ක්‍රියාත්මක වෙනවා. මොනරාගල දිස්ත්‍රික්කයේ කුඹුකා මීපැල සිටුවීමේ වැඩසටහන ක්‍රියාත්මක කෙරුණේ මරගල කඳුවැටියේ අලියාවත්ත විද්‍යාලයේදී. ඒ පාර්ලිමේන්තු මන්ත්‍රී වෛද්‍ය ගයාෂා නවනන්ද මහතාගේ ප්‍රධානත්වයෙන් මොනරාගල දිස්ත්‍රික්කයේ පැල 8000ක් සිටුවීම සිදුවනවා.
හරිතාභිමානී ජාතික වැඩසටහන යටතේ මාතලේ දිස්ත්‍රික්කයේ පැලසිටුවීම රත්තොට අල්වත්ත ජලමූලාශ්‍ර පරිශ්‍රයේදී සිදු කෙරුණා. පාර්ලිමේන්තු මන්ත්‍රී රෝහණ දිසානායක මහතාගේ ප්‍රධානත්වයෙනුයි එම කටයුතු සිදු කෙරුණේ. පොළොන්නරුව දිස්ත්‍රික්කයේ රුක්රෝපණ වැඩසටහන ක්‍රියාත්මක කෙරුණේ මැදිරිගිරිය යුදගනාව ප්‍රදේශයේදී. ප්‍රාදේශීය දේශපාලඥයින්තුළු පිරිසක් මෙම අවස්ථාවට එක් වුණා. කොත්තමල්ලි ලෙස හඟවා මෙරටට ගෙන් වූ කෘෂිකාර්මික ශාක අපද්‍රව්‍ය බහලුම් 28ක් සම්බන්ධයෙන් බ්‍රසල්ස් සම්මුති කාර්යාලයට පැමිණිලි කරන ලෙස අමාත්‍ය මහින්ද අමරවීර මහතා පරිසර අමාත්‍යංශ ලේකම්වරයාට උපදෙස් ලබා දී තිබෙනවා. යුක්රේනයේ සිට ආනයනකරුවන් 8 දෙනෙකු වෙනුවෙන් කොත්තමල්ලි ලෙස සඳහන් කරමිනුයි මෙම කෘෂිකාර්මික අපද්‍රව්‍ය ගෙන්වා ඇත්තේ. මින් බහලුම් 8ක් පසුගිය 12 වෙනිදා රැගෙන විත් ඇති අතර ඉතිරි බහලුම් 20 රැගෙන විත් ඇත්තේ පසුගිය 21 වෙනිදායි. නැවගත කිරීමේ ලේඛනවල කොත්තමල්ලි ලෙස සඳහන් කරමින් ගෙන්වා ඇති මෙම බහලුම් වලින් 4ක් පරීක්ෂා කිරීමට මධ්‍යම පරිසර අධිකාරියේ නිලධාරීන් දෙක් වුණා. ඔවුන් පැවසුවේ අදාළ අපද්‍රව්‍ය නිෂ්පාදිත රට වෙතම ප්‍රතිඅපනයන කළ යුතු බවයි. බහලුම් 24ක් කොළඹ වරාය තුල ඇති අතර ඉතිරි බහලුම් 4 රේගුවේ බහලුම් පරීක්ෂා කිරීමේ අංගනේ රඳවා තිබෙනවා. රේගුව අධ්‍යක්ෂ ජෙනරාල් විශ්‍රාමික මේජර් ජෙනරාල් ජීවි රවිප්‍රිය මහතා ඇතුළු නිලධාරීන්ගේ අධීක්ෂණය යටතේ මේ පිළිබඳ වැඩිදුර පරීක්ෂණ සිදු කෙරෙනවා. මේ අතර අමාත්‍ය මහින්ද අමරවීර මහතා පරිසර අමාත්‍යංශයේ ලේකම් විශේෂඥ වෛද්‍ය අනිල් ජාසිංහ මහතාට උපදෙස් ලබා දී ඇත්තේ මේ සම්බන්ධයෙන් බ්‍රසල්ස් සම්මුති කාර්යාලයට පැමිණිලි කරන ලෙසයි. බ්‍රසල්ස් සම්මුතියට අනුව කෘෂි අපද්‍රව්‍ය එක් රටකින් තවත් රටකට අපනයනය කිරීම සපුරා තහනම්. ශ්‍රී ලංකාවද බ්‍රසල්ස් සම්මුතියට අත්සන් තබා ඇති රටක් වනවා. ඒ පුවතත් සමගින් ස්වාධීන රූපහණී මධ්‍යහන පුවත් විකාශයේ නිමාවට පත්වනවා. ඔබට සුබ දවසක්.